හරි අපි මුලින්ම මේක බැටරි පොසිටිව් ලයින් එක කනෙක්ට් කරගන්නවා මේක අයිනෙම කොනේ මම පෙන්නන්නම් ඒක මම දාලා තියෙන ඩයග්‍රෑම් එකේ මේකට කනෙක්ට් කරගන්නවා B පොසිටිව් එක බැටරි ධන පැත්ත ඊළඟට මැද එක තමයි බැටරියෙන් එන ඍණ ලයින් එක මැද එකට කනෙක්ට් කරගන්නවා ඊට පස්සේ අපි මීටර එකේ කළු පාට වයර් එක මීටර එකේ නෙගටිව් වයර් එක අපි මේකේ අර බැටරි ඍණ එකටම ඒකටම ජොයින් කරගන්නවා මේ විදිහට මේ ඒකත් ඒකටම ජොයින් කරගෙන ඊළඟට තියෙන අන්තිම වයර් එක අන්තිම මේ පැත්තේ කොනේ දකුණු පැත්ත කොනේ මේකට අපි ඒක සම්බන්ධ කරගමු මේ විදිහට ඒක මීටර එකේ ධන පැත්ත ධන වයර් එක කනෙක්ට් කරගන්න එක තමයි සිග්නල් අවුට්පුට් එක මම ඒක ඩයග්‍රෑම් එක දාලා තියෙනවා තන ඉස්සරහ පැත්තේ වීඩියෝ එකේ දාලා තියන්න බලා ගන්න ලේසි එහෙම ඒක කනෙක්ට් කරගෙන හරි දැන් අපි කනෙක්ට් කරගෙන ඉවරයි දැන් මේ මල්ටිමීටර් සිලෙක්ට් කරගන්නවා මම වෝල්ට් DC වෝල්ට් 50ට DC වෝල්ට් 50ට සිලෙක්ට් කරගත්තා අරගෙන දැන් අපිට මේ අර හිමීට කරකලා බලන්න තියෙන්නේ බලාගෙන ඉන්නකොට අපේ එනවා තියෙන හිමීට කරකනකොට අන්න ඒ විදිහට මීට වැඩ කරන්න ඕන අන්න බලන්න හිමීට කරකනකොට අන්න ඒ විදිහට පල්ස් එක වැඩ කරනවා කියන්නේ මේ සෙන්සර් එක ඉතාලම හොඳ තත්ත්වයේ තියෙන එක ස්පීඩ් සෙන්සර් එක අර වගේ වැඩිපුර ගියාට ගැටලුවක් නැහැ ඒ වගේ පල්ස් එනවා කරකනකොට මේ සෙන්සර් එක හොඳයි මේ විදිහට තමයි චෙක් කරගන්න මේ විදිහට චෙක් කරගත්තොත් මේ සෙන්සර් එකෙන් හරියටම හරිය මීට වැඩි දෙයක් බලන්න දෙයක් නැහැ සෙන්සර් එකේ ගැටලුවක් නැහැ එහෙම ප්‍රශ්නයක් තියෙනවා නම් ඊටු ටික කනෙක්ෂන් මොනවා හරි තමයි බලන්න ඕන ඔයාලට බලන්න මේ විදිහේ වීඩියෝ තවත් බලන්න ඕන ඔයාලා channel එක subscribe කරලා like කරන්න share කරන්න අමතක කරන්න එපා එහෙනම් බොහොම ස්තුතියි